හරියටම ඉංග්‍රීසි මුල සිට සරල. අයිබෝන් යාළුවනේ 66 වෙනි පාඩමේ lesson number 66. අද මම අරගෙන ආවේ තවත් අලුත් වාක්‍ය ක්‍රමයක්. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් මාව subscribe කරලා නැත්නම් අද මාව subscribe කරන්න. හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න. අද යාළුවනේ අපි බලමු කොහොමද යම්කිසි වූ වැඩක් තවත් කෙනෙක් ලවා කරව. මට කෙනෙක්ගෙන් මේ දෙයක් යම් දෙයක් කරව ගන්න අවශ්‍යයි. මෙන්න මේ දේ අපි කොහොමද කතා කරන්නේ කියලා බලමු. මේ විදිහට අපි කියන්නේ කොහොමද කියලා බලමු. want කියන වචනේ ගත්තොත් යාළුවනේ want කියන ක්‍රියාපද want කියන්නේ ක්‍රියාපදයක්. මේ want කියන ක්‍රියාපදය අපි දන්නවා want, wanted, wants ළඟට want, will want ඔය විදිහට want කියන ක්‍රියාපදය අපිට විවිධාකාරයෙන් පාවිච්චි කරන්න පුළුවන්. want කියන ක්‍රියාපදය තනිය ගත්තොත් ඒකේ තේරුම තමයි අවශ්‍යයි. අපි බලමු කොහොමද මේ want කියන එක අපි විවිධාකාරයේ වාක්‍ය රටාවලට යොදාගන්නේ. අපි දන්නවා පළවෙනි ආකාරය තමයි මම පෙන්නලා තියෙනවා වගේ මම කියනවා මට යම් දෙයක් අවශ්‍යයි. I want a box. මට පෙට්ටියක් අවශ්‍යයි. I want a box. මට පෙට්ටියක් අවශ්‍යයි. මොන විදිහට want පාවිච්චි වෙනවා සරලවම ක්‍රියාපදයක් විදිහට. තනි ක්‍රියාපදයක් විදිහට පාවිච්චි වෙනවා. I want a box. ඊළඟට දෙවෙනි අවස්ථාව මම කියලා දීලා තියෙනවා want to, hope to, love to, like to ඔන්න ඔය විදිහට to සමග යම්කිසි ක්‍රියාපදයකුත් එක්ක මේක යොදා ගන්න අවස්ථාව අපි වීඩියෝ එකකින් කතා කරලා තියෙනවා. ඒක මම මතක් කරන්නම්. මේ වීඩියෝ එක බලන්න නැවත ඔයාලට එතකොට මතක් කරගන්න පුළුවන්. I want to make a box. මට පෙට්ටියක් හදන්න අවශ්‍යයි. ඉස්සලා බලන්න. ඉස්සලා තියෙන මට පෙට්ටියක් අවශ්‍යයි. I want a box. දෙවෙනි කියනකොට I want to make a box. මට පෙට්ටියක් හදන්න අවශ්‍යයි. මට පෙට්ටියක් හදන්න අවශ්‍යයි. want to make. ඔය වගේ මෙයාලට දැන් මට කියන්න ඕනේ කවුරු හරි කෙනෙක් ලවා පෙට්ටියක් හද ගන්න ඕනේ. කවුරු හරි පෙට්ටියක් කළා මේකට අපි වෙන හදව ගන්නවා. යම්කිසි ක්‍රියාවක් කරව ගන්නවා. මම කොහොමද ඒක කියන්නේ? I want Nimal to make a box. I want Nimal to make මේකද ක්‍රියාව කරන්නේ පෙට්ටිය හදන්නේ Nimal. Nimal to make a box. Nimalට මොකක්ද කියන්නේ? Nimal to make a box. I want Nimal to make a box. මට නිමල්ට කියලා පෙට්ටියක් හදව ගන්න අවශ්‍යයි. නිමල්ට කියලා පෙට්ටියක් හදන්න අවශ්‍යයි. දැන් මට තමයි මේ වැඩේ කරව ගන්න ඕනේ. අපි හිතමු සුනිල්ට නටන්න කියන්න අවශ්‍යයි. සුනිල්ට නටවන්න ඕනේ. මම කොහොමද ඒකද කියන්නේ? I want Sunil to dance. සුනිල් අපි කිව්වොත් සුනිල්ට නටුම් කරන්න ඕන නම් කොහොමද කියන්නේ? සුනිල් want to dance නේ. නෝක අපි කියනවා I want Sunil to dance. මට සුනිල්ට නටන්න කියන්න අවශ්‍යයි. සුනිල්ව නටවන්න අවශ්‍යයි. ඒක කොහොමද අපි කියන්නේ යාළුවනේ? I want Sunil to dance. ඔන්න ඔය විදිහට අපිට පුළුවන් යම්කිසි කෙනෙක්ට කියලා වැඩක් කරව ගන්නවා කියන එකට අපිට මුසු වැඩක් කරව ගන්න අවශ්‍යයි කියන එකට අපිට පුළුවන් මේ want someone to do. Someone to do. Want Nimal to make. Want you to have. Want you to make. මොන විදිහට want එකත් එක්ක අපි පාවිච්චි කරන පුද්ගල. ඒ යොදා ගන්න පුද්ගලයා to කියලා ඊළඟට ක්‍රියාපදේ යොදා ගන්න. ඔන්න ඔය ආකාරයට ස්ට්‍රක්චර් එක. එහෙම නැත්නම් මේ view එකට අපිට පුළුවන් යාළුවනේ මේ වාක්‍යය සකස් කරගන්න. අපි තව උදාහරණයක් බලමු. I want to buy a book. මොකද්ද මේකේ තේරුම? මට I want to buy a book. මට පොතක් මිලදී ගන්න ඕමනයි. a book කියවම පොතක්. buy කියන්නේ මිලදී ගන්නවා. I want to buy a book. මට පොතක් මිලදී ගැනීමට අවශ්‍යයි. I want to buy a book. මං කියනවා දැන් ඔයාට පොතක් මිලදී. ඔයා තමයි ඒතර මිලදී ගන්න ඕනේ. ඔයා මිලදී ගන්න. හොඳ ඔයා මිලදී ගන්නවා නම් you buy a book. මේ දැන් මට නේ මේක අවශ්‍යලා තියෙන්නේ. ඔයාට කියලා මිලදී ගන්න. ඒත් අපි කියන්නේ කොහොමද? I want you to buy a book. මට අවශ්‍යයි ඔයාට කියලා පොතක් මිලදී ගන්නව ගන්න. මොන කොහොමද මේක කියන්නේ? I want you to buy a book. අර ස්ට්‍රක්චර් එකම දෙන තියෙනවලුනේ. I ඊළඟට want ඊළඟට මොකද දෙන්නේ? person කෙනෙක්. you හරි නිමල් හරි ඊළඟට to ඊළඟට verb එක. want you to. want him to. want නිමල් to. want කමල් to. ඔන්න විදිහට I want you to buy a book. මට අවශ්‍යයි ඔයාට කියලා පොතක් මිලදී ගන්න. තව උදාහරණයක් ගමු. මෙතනදී අපි කතා කරනවා want හැර වෙනත් ක්‍රියා. මෙහෙම කියමු.
ඔන්න නිමල් ගාමිණිට කියනවා ඉස්කෝලේට යන්න කියලා. ඒ වගේ වෙලාවටත් මම මේක ගිය පාර වාක්‍ය රටාවේදී ටෝල් කියන වාක්‍ය රටාවේ ඉන්ඩිරෙක්ට් ස්පීච් එකේදී කතා කරලා තියෙනවා මේ ගැන. ඒ වගේ අවස්ථාවල අපි කොහොමද මේ කියන්නේ? නිමල් told ගාමිණී to go to school. නිමල් ගාමිණීට කිව්වා ඉස්කෝලේ යන්න කියලා. ඒකට ඉස්කෝලේ යන වැඩේ කරව ගන්නවා. බලන්න ඊළඟ උදාහරණේ. Teacher advised Namal to prepare for the next examination. Teacher advised Namal to prepare for the next examination. මොකද දැන් මෙතන සිදු කරන ක්‍රියාව prepare. ඒතර අපි කියන මේක ලෑස්ති වෙනවා. Prepare for the next examination. ඊළඟ පරීක්ෂණ ඊළඟ විභාගය සඳහා ලෑස්ති වෙන විභාගය සඳහා ලෑස්ති වෙනවා. ඒතර මොකද්ද කරන්නේ මේ ටීචර් තමයි ඇඩ්වයිස් දෙන්නේ. ටීචර් අවවාද දෙනවා. ඇඩ්වයිස් කරනවා. ටීචර් ඇඩ්වයිස් දුන්නා. ඉතින් ටීචර් ඇඩ්වයිස්ඩ් ටීචර් ගුරුතුමා එතකොට අවවාද දුන්නා. කාටද දුන්නේ? නාමල්ට. Teacher advised Namal to prepare for the next examination. ඒතර ඇඩ්වයිස් දෙන්නේ යම්කිසි දෙයක් කරව ගන්න. හොඳයි. එතකොට අපිට ඒක ඒ විදිහට කියන්න පුළුවන්. ගුරුතුමා නාමල්ට උපදෙස් දුන්නා ඊළඟ විභාගය සඳහා ලෑස්ති වෙන්න කියලා. අවසාන උදාහරණය අපි කතා කරමු. I told you to come with me. මට අවශ්‍යයි මේ මම ළඟ ඉන්න යාළුවා. ඔයාට කියනවා ඔයා මාත් එක්ක එන්න. ඔයා මාත් එක්ක එන්න. ඔයා එන එක මට අවශ්‍යයි. ඒ නිසා මං කියන කොහොමද කියන්නේ? මම ඔයාට කියනවා I told you to come with me. මම ඔයාට කිව්වා මාත් එක්ක එන්න කියලා. කොහොමද අපි කියන්නේ? I told you to come with me. ඔන්න ඔය විදිහට යාළුවනේ අපිට යම් කිසි කෙනෙක් ළමා යම් කිසි දෙයක් කරව ගන්න මෙන්න මේ ආකාරයට අපිට පාවිච්චි කරන්න පුළුවන්. බොහෝ විට want someone want you to සමග ක්‍රියාපදයේ දෙනවා. ඒ ආකාරයට අපිට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ ගැළපෙන ක්‍රියාවක්. දැන් මෙතන අපි පාවිච්චි කරා told you to come. advise Namal to prepare. ඔන්න ඔය විදිහට ක්‍රියාපද want වෙනුවට තව ක්‍රියාපද ආකාරයක් යොදාගෙන අපිට ඔය විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එහෙමනම් යාළුවනේ ඊගා වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්. Thank you very much.